දැන් අපේ තියෙනවා නේද හෙළ භාෂාව කියලා අපි කියනවනේ. ඉතින් හෙළ භාෂාව ගැන අපේ සාහිත්‍ය කෘතිවලක් තියෙනවා. මේ රටේ හිටපු අය හෙළ නමින් හඳුන්වන සිහල නමින් හඳුන්වන භාෂාවක් කතා කරපු නිසා මේ දීපයට සිංහල දීපය කිව්වයි කියලා. එතකොට අපිට එක පැත්තකින් ජෛව විද්‍යාත්මක සාක්ෂි අපිට නැහැ. මේ ඔය ජෛව විද්‍යාත්මක සාක්ෂි අපිට තියෙන්නේ දකුණු ආසියාව ජනාවාස වීම සංකීර්ණ ක්‍රියාවලියක ප්‍රතිඵලයක්. ලංකාවේ පැරණිතම ශිලාලේඛනයක බ්‍රාහ්මී ශිලාලේඛනයක අපිට ඇයි හොයාගන්න බැරි දෙමළ ඌරුවට සකස් වෙච්ච වචනයක්? Unlimited History අපේ ජාතික කතාව අයිබෝවන් අදත් අපි සඳුදා දිනේ සුපුරුදු ලෙසින්ම අපේ Unlimited History වැඩසටහනත් එක්ක අපි ඔබට ගිය සතියේ පොරොන්දුවක් වුණා. ඒ පොරොන්දුව තමයි අපි අපේ මහාචාර්ය රාජ්සෝම දේවයන් මේ දවස්වල පුරාවිද්‍යා ගවේෂණයක නිල්ලා ඉන්න මොනරාගල දිස්ත්‍රික්කයට ගිහිල්ලා අපි ඔබත් අපිත් අපේ Unlimited History වැඩසටහන ගෙන එන බව. ඉතින් දැන් අපි ඉන්නේ එහෙ. ඉන්න තැන කියනවා නම් ඉතාමත් දර්ශනීය ගල්තලාවක මේ අපේ YouTube නාලිකාවෙන් බලන උදවියට අපේ ජනිත් මල්ලිට මම කියනවා මේ වටපිටාව පෙන්වන්න කියලා. ඉතාමත් රමණීය කඳු පන්තියකින් ඈතින් අපිට කිලෝමීටර් 10කට විතර එහා ඒ කඳු පන්තිය අපිට පේනවා. ඊළඟට විශාල තලිතලාවක් ඊළඟට අපි ඉන්නේ වත්තේගෙදර මහා පර්වතයක ගල් තලාවක මේ වැඩසටහන පටිගත කරපු වැඩසටහනක් විදිහට ඔබ වෙත ගෙන එනවා. මේ අවස්ථාවේ මගේ උකුලේ ඉන්නවා මගේ මිතුරියක්. බලන අයට නම් පේනවා. අපි අයගේ නම හමු ඉස්සෙල්ලාම. පුතේ ඔබේ නම මොකද්ද? ටීඑම් මෙතුලි සේමින්දි. මෙතුලි කොයි ඉස්කෝලේද ඉගෙන ගන්නේ? මෝ රාජකීය විද්‍යාලය. මෝ කියන්නේ මොකද්ද? මොනරාගල. අපි ඉස්කෝලේ වල නම් කියනකොට පුතේ ඉස්කෝලේ බෝඩ් එකේ ලොකුවට ගහන්න බැරි වුණාට මොනරාගල කියලා අපි ඉස්කෝලේ නම කියන්න ඕනේ මොනරාගල රාජකීය විද්‍යාලය. අපේ මේ නංගිලා මල්ලිලා පුංචි දූ දරුවෝ අපේ වැඩසටහන අහගෙන ඉන්නවා. ඉතින් ඒ අයට කියන්නේ ඔය ඉස්කෝලේ නම කියනකොට අපි ඒ දිස්ත්‍රික්කෙත් එක්කම කියමු. කෙටියෙන් ගහලා තිබුණාට. හරිද? ඊට පස්සේ කොහොමද කියන්න ඕනේ එතකොට? මොනරාගල රාජකීය විද්‍යාලය. හරි. මේ මගේ උකුලේ වාඩි වෙලා ඉන්නේ අපේ රටේ අනාගතය. අපි මේ ඉන්නේ වර්තමානයේ. අපි වර්තමානයේ අනාගතයේ උකුල මත තියාගෙන අතීතයට ගිහිල්ලා අපේ උරුමය සොයාගෙන යන මේ වැඩසටහන මං හිතන්නේ කාල 3ක් එකට එකතු කරලා මේ ගල්තලාව මත අද දිගහැරෙන්නයි යන්නේ. ඉතින් අපේ මහාචාර්ය රාජ්සෝම දේවයන් ඔබට මතක ඇති ගිය සතියේ විශේෂයෙන්ම ආරාධනා කරා මේ ප්‍රදේශයේ ඉන්න පාසල් දරුවන්ට මේ ශාස්ත්‍රීය ගවේෂකයන්ට පොදු මහජනතාවට මේ කරන ශාස්ත්‍රීය කටයුතු වලට දායක වෙන්න කියලා. අපේ net news වලිනුත් විටින් විට කිව්වා. ඉතින් ඒකින්ද විශාල ප්‍රතිචාරයක් ලැබුණා. මේ පුංචි දුවත් එහෙම ආපු කෙනෙක්. ඇය අපේ රසිකාවියක් Unlimited History වැඩසටහනේ වගේම මගේත් රසිකාවියක්. ඉතින් ඇයත් ඇගේ තාත්තා මේ ප්‍රදේශයේ විදුහලක සංගීත ගුරුවරයෙක්. ඒ වගේ ඉතින් විශාල පිරිසක් අපේ මහාචාර්යතුමාගේ ආරාධනය පරිදි මේ වැඩ කටයුතු වලට දායක වෙනවා. අපිටත් අවශ්‍ය අපේ ඉතිහාසයේ පුරාවිද්‍යාව ශාස්ත්‍රීය පුස්තකාලවල රාක්කවල ගොඩ ගහන්න නෙමෙයි මේ වගේ ගල් තලාවල් මත මේ වගේ සංවාද මණ්ඩපවල බණ මඩුවල ප්‍රජාශාලාවල් වල සමහරලාවට ඔබ එකතු පහදු වෙලා ඉන්න බස් වලට එකේ උනත් කමන්නේ බස් එක එනකන් කෝච්චිය එනකන් අපේ රටේ අපේ හෙළයන්ගේ අක්මුල් සොයා යාම පිළිබඳව කතා බහ කරන්න. ඉතින් අපි එහෙනම් පුතේ මේ අපි පැත්තක වාඩි වෙලා මේ අද වැඩසටහන අපි අහගෙන ඉමු. මේ ආයිබෝන් සර්. ආයිබෝන්. මේ ඉතින් මේ වගේ දරුවෝ විශාල පිරිසක් සර්ට මෙහෙදී හම්බ වෙන්න ඇති. අනිවාර්යෙන්ම. ඔව් අපි දැන් පහුගිය මාසේ 23 වෙනිදා තමයි අපි ඉස්සෙල්ලම ආවේ මොන්රාගලට ඇවිල්ලා මේක වැඩ කටයුතු පටන් ගත්තේ.
ඉතින් මේ වෙනකොට විශේෂයෙන්ම මේ මාධ්‍යවල net FM නාලිකාවේ සහ වෙනත් මාධ්‍යවලත් මේ අපි එදිනෙදා කරන කටයුතු විකාශය කළා. ඉතින් අපිට මේ පේනවා අති විශාල ප්‍රතිචාරයක් මේ රටේ මේ ප්‍රදේශයේ ජීවත් වෙන ජනතාවගෙන් අපිට ලැබෙනවා. දැන් ඇත්ත වශයෙන්ම මේ සමහර වෙලාවලට මේ මොණරාගල නගරේ දවල්වරුේ ඇවිදින්නත් අමාරු තත්ත්වයක් තියෙන්නේ. මොකද එක එක්කෙනා ඇවිල්ලා මේ අපි දැක්කා මේ රූපවාහිනී නාලිකාවක ඉන්නවා. මේ අපේ වත්තේත් තියෙනවා මේ වගේ පරණ නටබුන් එන්න බලන්න. අපේ හේනෙත් තියෙනවා මේ වගේ අකුරු තියෙන ගල් ඒවා බලන්න එන්න කියලා විශාල ප්‍රමාණයක් මේ මහජනයා අපිට මේ පුරාවිද්‍යාත්මක වටිනාකමක් තියෙන ස්ථාන ගැන අපිට තොරතුරු දෙනවා. නුවන් දැන් සාමාන්‍යයෙන් ගල් කණු ගොඩ නැගිල්ලක් පැරණි ස්තූපයක් එහෙම තියෙනවා නම් ඕක උඩට පේන්න තියෙනවා. ඕක ඉතින් ඒ වෙනකොටත් පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ නිලධාරීන් බොහොම මහන්සියෙන් මේ පළාතේ වැඩ කරනවා. ඉතින් ඒ අය මේ නොයෙක් දුෂ්කරතා තිබුණත් තමන්ගේ රාජකාරී කරලා තියෙනවා. ඒවා ගිහිල්ලා හොයලා බලලා වාර්තා කරලා තියෙනවා. නමුත් ඔය සෙල්ලිපියක් වගේ දෙයක් එහෙම තියෙනවා නම් එහෙම ඒක ඒ තරම් පේන දෙයක් නෙමෙයි. ඒක ඉතින් ඒවා දන්නේම ඉඩම් වල වගා කරන ගොවියෝ එහෙම තමයි දන්නේ. ඉතින් විශේෂයෙන්ම මේ පළාතේ උක් වගාව කරනවා. මේ දවස්වල හේන් සකස් කරනවා මේ බඩේරුඟු වගාව සඳහා. ඉතින් මේ හේන් වල වැඩ කරන ඉතාම ඝන කැලෑව ඇතුලේ මේ හේන් කොටන ගොවීන් ඉන්නවා. මේ අය තමයි මේවා ගැන හොඳට දන්නේ. ඉතින් ඒ අය දැන් මේ මාධ්‍යවල මේවා ප්‍රකාශ වීම නිසා මේ ප්‍රදේශයේ මහජනයා තුළ විශාල උනන්දුවක් ඇති වෙලා තියෙනවා මේවා පිළිබඳ අපිට වාර්තා කරන්න. ඉතින් මට කියන්න තියෙන්නේ මේ ඇත්තෙන්ම මේ ශාස්ත්‍රයේ ගත කරනකොට මේ පුරාවිද්‍යාත්මක වටිනාකම් තියෙන දේවල් සොයා ගැනීම සඳහා තිබෙන හොඳම මූලාශ්‍රය තමයි මේ ගම්වල හේන් කොටන, මේ ගම්වල කැලෑවල ගිහිල්ලා බෙහෙත් වර්ග එකතු කරන ගොවි ජනතාව. වුන් තමයි අපිට මේ වගේ ස්ථාන ගැන හුඟක් දැනුම ලබා දීලා තියෙන තැන් ගැන. එපමණක් නෙමෙයි වුන් හරිම දයාර්ධ විදිහට අපිට සලකනවා. ඒ කියන්නේ එක්තරා අවස්ථාවක පහුගිය සතියේ අපි ගියා කැලෑව ඇතුලේ නටබුන් උණුස්ථානයක් බලන්න. ඉතින් ඒ වෙලාවේ එතනට ආපු ඒ ගමේ කාන්තාවක් මේ ඇවිල්ලා බලලා මේ මහතුරු මේ ආව කියලා අපිට ආරංචි වුණා. ඉතින් අපි අපේ ගමට ආවම සලකන්න නැතුව යවන්න බෑ. මේ අපි ඔක්කොම ලෑස්ති කරනවා කෑම බීම. එහෙම කියලා ඇවිල්ලා බොහොම ලෙන්ගතුව එහෙම කටයුතු කරනවා. ඉතින් මං හිතන්නේ මේක තමයි අපි කුරහන් තලප එහෙම නිතරම ලැබෙනවා කියලා ආරංචි තලප වලින් ඉතින් මෙහි තියෙන ප්‍රාදේශික කෑම වලින් ප්‍රාදේශීයව තියෙන නොයෙක් කෑම වර්ග, පලා වර්ග, පළතුරු වර්ග වලින් ඉතින් අපිට සංග්‍රහ කරනවා. ඉතින් ඒගොල්ලෝ එහෙම කරන්නේ ඒක ආඩම්බරයකින් මේ අපේ ගමේ දේවල් මේවා මේ කැලෑවල හැදෙන දේවල් කියලා මේ අපිට අපේ වැඩ කටයුතු කරගෙන යන්න උනන්දු කරන පමණක් නෙමෙයි යෝන් ආගන්තුක සත්කාරේනුත් අපිට හුඟක් මේ උදව් උපදව් කරනවා. ඉතින් මං හිතන්නේ අපි මේ රටේ මේ හැම අස්සක් මුල්ලක් නෑරම තිබෙන මේ පුරාවිද්‍යාත්මක වටිනාකමක් තියෙන ස්මාරක විශේෂයෙන්ම බෞද්ධ විහාරාරාම මේවා දසදහස් ගණනක් තිබෙනවා. දැන් අපි මේ ගිය 23 වෙනිදා ඉඳලා මේ දක්වා අපි ගත කරපු කාලය තුල අපි අඩුමතරමේ පැරණි ස්තූප 10කට කිට්ටු වෙන ප්‍රමාණයක් මේ හතර වටේ අපි සොයාගෙන තියෙනවා. ඒ සෑම එකක්ම විනාශ කරලා. මේ විනාශ කරන්නේ වෙන කොහෙන්වත් පිටින් ආපු අය නෙමෙයි. මේ විනාශ කරන්නේ ඉතින් අපේම සිංහල බෞද්ධ ජනතාව තමයි මේවා කරන්නේ. ඉතින් එක අතකින් පේනවා විශාල අවිද්‍යාවක් අන්ධකාරයක් තියෙනවා මේවා සම්බන්ධයෙන්. මේවායේ අපි කවුරුත් දන්නවා මේවා මේ නිදන් තැම්පත් කරලා තියනවා අය කියලා මේවා හාරලා විනාශ කරනවා. ඉතින් ඒක නොකළ යුතු දෙයක්. ඉතින් අපිට තේරුම් ගිය දේ තමයි මේ මහජනතාව බොහොම අහිංසකයි. ඉතින් මේ අයට මේවා කියලා දෙන්න ඕන. ඒවා ගැන දන්න කියන අය ඒවා කියලා දෙන්න අවශ්‍යයි. ඉතින් ඇත්තෙම මේවා මේ වගේ ස්මාරක මේ වගේ උරුමය අපිට කළමනාකරණය කිරීම ඒ තරම් පහසු නෑ. රජයකට වුණත් මේ වගේ මේ අපේ රටේ තිබෙන මේ පුරාවිද්‍යාත්මක ස්මාරක හැම එකක්ම කළමනාකරණය කරනවා කියන එක සුළුපටු වැඩක් නෙමෙයි. විශාල වියදමකුත් තමයි. විශාල වියදමක් දරන්න වෙනවා. විශාල මනුෂ්‍ය සම්පතක් අවශ්‍යයි. ඉතින් ඊළඟට ඒවා සමහර ඒවා තියෙන්නේ
රක්ෂිත වනාන්තර ඇතුළේ. එතකොට ඒ වගේදී මේක ප්‍රශ්න එන්න පුළුවන්. ඒවා එලිපෙහෙලි කරලා සංරක්ෂණය කරන්න කියොත්. ඉතින් මම කියන්නේ අපි මේ කෙටි කාලය තුල අපි මීට කලිනුත් ඒ අධ්‍යක්ෂකම් විඳලා තියෙනවා. මේ පුරාවස්තු ආරක්ෂා කර ගැනීමට නම් කළමනාකරණය කර ගැනීමට නම් මහජනයාට ඒ පිළිබඳ පැහැදිලි පිරිසිදු දැනුමක් ලබා දීම අවශ්‍යයි. ඒක මේ ආයි ඉස්කෝලේ එන්න කියලා එහෙම නැත්නම් දේශන පවත්වල කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. ඒක උන්ට සහභාගී වෙන්න සහභාගීත්ව අවස්ථාවක් සලසා දීමෙන් තමයි අපිට ඒක කරන්න පුළුවන් වෙන්නේ නුවන්. දැන් පහුගිය සතියේ පෙරේදා අපි මේ සියබලාණ්ඩුවේ හැරිලා පොඩ්ඩක් යන්න ඕන අම්පාර පාරේ ගිහිල්ලා 4 වෙනි කිලෝමීටර් කණුවෙන් හැරිලා දකුණු පැත්තට ගමන් කරලා කිලෝමීටර්ස් 8ක් විතර කැලේ ඇතුළට ගියාට පස්සේ ප්‍රදේශයක් තියෙනවා හෙළමුල්ල කියලා. ඉතින් හෙළමුල්ලේ හීන් හෙළමුල්ල කියන ග්‍රාම සේවක කොට්ටාසයට අයිති ස්ථානයක් තියෙනවා. ඒ ස්ථානයේ අපි දැක්කා විශාල ප්‍රමාණයේ සෙල්ලිපියක් පර්වතයක තියෙනවා. ඉතින් ඒක කීප දිනක් දැකපු එකක්. නමුත් අපිට දකින්න පුළුවන්නේ හුඟක් අය ඇවිල්ලා බලලා ගිහිල්ලා අපි දැක්කා අපි ආවා කියලා කියනවා. නමුත් ඒ සෙල්ලිපියට සාධාරණයක් ඉෂ්ට වෙලා නැහැ කවුරු ඇවිල්ලා ගියත්. ඒක විනාශයටපත් වෙමින් තියෙනවා. ඒක උඩ ගිනි ගොඩවල් ගහලා මොකද මේ ඒ අකුරු තේරුම් ගන්න බැරි නිසා ඒ අකුරු ලියලා තියෙන තැන කිසියම් ආකාරයක නිදන් වස්තුවක් සම්පතක් ඇති කියලා හිතාගෙන ඒක ලබා ගැනීමේ අරමුණින් ඒ සෙල්ලිපිය උඩ ගිනි ගොඩවල් ගහලා. ඉතින් ඒකේ කොටසක් විනාශ වෙලත් ගිහිල්ලා තියෙනවා. නමුත් අපි ඒ සෙල්ලිපිය පිටපත් කළා. ඒ පිටපත් කරන අවස්ථාවේ වුණත් අපිට හුඟක් උදව් කරේ ඇවිල්ලා. අපිට ඒක හොයාගන්න උනත් උදව් කරේ ඒ පළාතේ උක් වගාව කරන ගොවියෝ. ඇවිල්ලා එතන පෙන්නරලා එතන සුද්ධ බද්ධ කරලා දීලා ඕනම අවස්ථාවක ඒගොල්ලන්ට දැනුම් දෙන්න අවශ්‍යතාවක් තියෙනවා නේ කියලා මේ මහ වනයේ මැද තියෙන නිසා. ඉතින් ඒ විදිහට ඒගොල්ලෝ උදව් කරනවා. ඉතින් උදව් කරනවා විතරක් නෙවෙයි අන්තිමට අපි සෙල්ලිපිය පිටපත් කළා ඉවර වෙනකොට හවස 4 විතර වුණා. ඒ කට්ටිය ඒ ගොවීන් පිරිස නැවත හේනේ වැඩ ඉවර කළා අපි ඉන්න තැනට ඇවිල්ලා ඒගොල්ලෝ ඇහුවේ අපිට පුළුවන් ද මේක කියලා දෙන්න මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපි ඒ වෙලාවේ අපිට කියවන්න පුළුවන් අපිට අපේ තියෙන පළපුරුද්ද අනුව ඒ සෙල්ලිපියේ තිබෙන්න පුළුවන් මෙන්න මේ වගේ දෙයක් කියලා අකුරු 5ක් 6ක් පැහැදිලි කරලා දුන්නාම ඒ මිනිස්සු ඉතින් මේ අහිංසක මිනිස්සු ඒක මිනිස්සු කතා කරේ ඒක තමයි බලන්නකො මේ ගමේ පරණ නම තියෙනවනේ මේ සෙල්ලිපියේ කොච්චර ආඩම්බරයක්ද මේක අපිට අපේ ළමයින්ටත් මේක කියලා දෙන්න ඕන. ඒ කියන්නේ ගමේ නම ගලේම කොටලා තියෙනවා. ගමේ නම ඒ පැරණි නම ඒ සෙල්ලිපිය අපේ අත්දැකීමේ හැටියට අඩුම තරමේ අවුරුදු 1700ක් විතර පරණ සෙල්ලිපියක්. ඒකේ අක්ෂර රූප අණුව. ඉතින් අපි ඉතින් ඒක බොහොම අහිංසක ඉල්ලීමක්. අපි දැනගන්න කැමතියි මෙතනට මේ මොකද්ද මේකෙත් ලියලා තියෙන්නේ කියලා. මහත්තයෝ කීප දෙනෙක් මේක ඇවිල්ලා මේක හුණු වලින් ඇඳලා මේක බලලා ගියා. ඒත් කවුරුත් අපිට මුකුත් කිව්වේ නැහැ මේකේ මොකද්ද තියෙන්නේ කියලා. ඉතින් එහෙම ඇවිල්ලා බලලා යනකොට පිටින් අපේ ගමේ අයත් හිතනවා මෙතන මොන හරි වටින දෙයක් ඇති කියලා. ඉතින් ඔය මේ තරුණ ළමයි කීප දෙනෙක් මේක මේ කුඩ ගිනි ගහලක් තියනවා. ඊට පස්සේ අපි එයාට ඒ සෙල්ලිපියේ තියෙන අදහස සහ ඒක කොච්චර පැරණිද කියන කාරණය සහ එවැනි කාලයට ආйти සෙල්ලිපි වල සාමාන්‍යයෙන් අන්තර්ගත වෙන්නේ මොන වගේ දෙයක්ද කියන එක පිළිබඳව අපි එයාට පැහැදිලි කරලා දුන්නා. ඉතින් ඒගොල්ලෝ බොහොම සන්තෝෂයි. ඉතින් මම හිතනවා මේ යුරෝපා රටවල මේ පුරාවිද්‍යාත්මක උරුමය කළමනාකරණය කරන්න හදපු වගන්ති නීති හෙරිටේජ් මැනේජ්මන්ට් කියලා අපි වෙනම ඉගෙන ගන්න යනවනේ සර්. එහෙම වචනයක් එහෙම දෙයක් උගන්වනවා. ඉතින් ඒක අවශ්‍යයි. නමුත් මේ අපේ තිබෙන ප්‍රවේණීය උරුමය කළමනාකරණය කරන්න වෙන රටවල් වල තිබෙන දේවස්ථාන කළමනාකරණය කරගන්න හදපු නීති රීති වලින් අපේ රටේ මේ උරුමය කළමනාකරන්න කවුරු හරි උත්සාහ ගන්නවා නම් එහෙම ඒක අසාර්ථකයි. දැන් සෑහෙන කාලයක් තිස්සේ එහෙම කළමනාකරණය කරන්න මහන්සි අරගෙන කළමනාකරණය වෙලා නැහැනේ. අපි සාමාන්‍යයෙන් මම සිංහලන්ගේ මේ පොලිස් ස්ථානවලට සාකච්ඡා කළා. සාමාන්‍යයෙන් මාසෙකට මේ වගේ ස්ථාන 3-4ක් කාරණා කියලා ආරංචි ලැබෙනවා. ඒගොල්ලෝ ගිහිල්ලා ඒවා වටලනවා. ඒ නොයෙකුත් ඒ නීති මාර්ගයේ කටයුතු කරනවා. ඉතින් මේ එතකොට මාසෙකට 3-4ක් හරනවා කියලා කියන්නේ අවුරුද්දකට
අපි ගත්තොත් 40ක් 50ක් තැන් හාරලා විනාශ කරනවා. ඉතින් එහෙමනම් ඔය අපි මේ උගන්නන මේ උරුමය කළමනාකරණය කිරීම කියන අදහස ඒ තරම් සාර්ථකව සමාජගත වෙලා නැහැ කියන එක අපිට පේන්නේ මෙහෙම ඇවිල්ලා කැලේකොලේ ඇවිදිනවා. ඔව්. එතකොට අපි අඩුම ගානේ අපේ පාසල් ජීවිතයේ දැන් වර්තමානයේ දැන් ඉතිහාසයේ අපේ සිලබස් එකට ඇවිල්ලා තියෙනවානේ. එතකොට අඩුම ගානේ අවුරුදු 5ක් 6ක් අපේ රටේ ඉතිහාසෙත් අපි ඉගෙනගෙන මේ එළියට එන්නේ. ඉතින් ඒකත් මට පේන්නේ හරියට අර මේ බාගෙට පිච්චිච්ච පාංගෙඩියක් වගේ මේ අපේ ඉතිහාසය ඉගෙනීමක් අහුවම කියනවා ඉතිහාසය ඉගෙන ගන්නවා විෂයපතේ බැලුවමත් ඉතිහාසය කියලා විෂයකුත් තියෙනවා. සර්ලියපුවක් තියෙනවානේ ඉතිහාසයේ ඉස්කෝලවල උගන්වන පොත්වල අපි 2014 කරපු වෙනස් වීමට අන්තර්ගත දැනුම තියෙන පොත්පත්වල. ඒ පොතේ ඒ කරුණු තිබ්බට මේ රටේ ඉතිහාසය උගන්වන්න පාසල්වල කොච්චර ඉතිහාස ගුරුවරු ප්‍රමාණයක් ඉන්නවද? අපි දන්නවා හොඳටම ඉතිහාසයේ කාලච්ඡේද කීයක් උගන්වනවද සතියකට? අනිත් විෂයන්ට සාපේක්ෂව. මම දන්න තරමට නම් කාලච්ඡේද 2යි සතියටම උගන්වන්නේ ඉතිහාසය. එතකොට මේ පොලේ ගුරුවරුත් ඉතින් ඔළුව වන්නවා ඒක නෑ. ඒක තමයි ඇත්ත. නෑ ඒක තමයි ඇත්ත. රටේ ඉතිහාසය සතියකට කාලච්ඡේද 2ක් උගන්වනවා. ඉතිහාසය උගන්වන ගුරුවරු කවුද? ඒ නියමානුකූලව ඉතිහාසයේ ඉගෙනීමට පුහුණු කළ ගුරුවරු අපේ පාසල් පද්ධතියේ කොපමණ ප්‍රමාණයක් ඉන්නවාද? මේවා සැලකිල්ලට ගත යුතුයි. ඉතින් සාමාන්‍යයෙන් අපි බොහෝ වෙලාවට කරන්නේ ගණිතය උගන්වන ගුරුවරයාට හරි සමාජ අධ්‍යයන දැන් නැහැ. නමුත් වෙන විෂයක් උගන්වන ගුරුතුමෙකුට කියනවා ඉතිහාසය උගන්වන්නයි කියලා. ඉතින් එතුමිය හෝ එතුමා බොහොම අමාරුවෙන් ඒවා කියවගෙන මේවා මේ දැනගෙන ගිහිල්ලා උගන්වනවා. දැන් අපි හැමදාම කියන දෙයක් තමයි රටේ ඉතිහාසය උගන්වන්නේ විභාග පාස් කරන්න නෙමෙයි. ඒක ඉගෙනීමේ යුත්තේ විභාග පාස් කිරීමට නෙමෙයි. ඒක අවශ්‍යතාවක්. මොකද ළමයි සාමාන්‍ය පෙළ විභාගේ පාස් වෙන්න ඕනනේ. ඉතින් ඒකට විෂයක් හැටියට ලියනකොට විභාගේ පාස් වෙන්න ඕනේ. ඒක හරි. නමුත් අපි ඉතිහාසයේ රටට ඉගෙනවිය යුත්තේ විභාග සමත් කිරීමට නෙමෙයි. මේ රටේ භූමියේ පොළවට මුල් ඇදගත් පුරවැසියෙක් නිර්මාණය කිරීමට නම් ඔහුගේ රටේ ඔහුගේ මාතෘ භූමියේ අතීත කතාව ඔහුට වැටහි තිබෙන්නට උවමනායි. එහෙමනම් අතීත කතාව කියලා කියන්නේ වැළලීලා ගිය එකක්. මේක උගන්වන්න යන කෙනා ඒ ඉතිහාසයේ ඉගැන්විය යුත්තේ ඓතිහාසික ආවේශයක් ඇඟට අරගෙන. එහෙම ඓතිහාසික ආවේශයක් ඇඟට ගත්තේ නැත්නම් ඒ ඉතිහාසය ඉගැන්වෙන එක නිකන් නීරස පරිවර්තනය වෙන එක බලක්වන්න පුළුවන් කමක් නැහැ. ඉතින් ඒ නිසා මම ඒකයි කිව්වේ බාගෙට පිලිස්සිච්ච පාංගෙඩියක් වගේ කියලා මේ රටේ ඉතිහාසය අපි කොයිතරම් දේවල් විෂය නිර්දේශයට ඇතුල් කරත් කොයිතරම් පරිවර්තනයක් කරන්නට ඉතිහාස දැනුමේ උත්සාහ ගත්තත් ඒ ඉතිහාසයේ උගන්වන ක්‍රමවේදය සහ උගන්වන මානව සම්පත දියුණු කරන්නේ නැතුව මේක කරන්න අමාරුයි. ඉතිහාසය කියන එක උගන්වන්න අපි දැන් මෙහෙමම අපි තියෙන අපේ සැලසුමුත් මෙහෙම කියාගෙන යන්නද සර්? මේ අපි කතා බහ කරමින් ඉන්නවා මේ මොණරාගලදීම තමයි මහාචාර්ය රාජ්සෝම දේවයන් සහ මම ඒ පිළිබඳව මේ මූලික සාකච්ඡාවට එනමුනේ. අපි net fm ආයතනයේ හැටියටත් මේ ඉතිහාස ගුරුවරුන්ට අපි ගොඩක් වෙලාවට අපිට ගොඩාක් ආරාධනා එනවා නිසා අපේ ඊමේල් එකට අපේ Facebook එකට අපේ YouTube නාලිකාවට අපේ ආයතනයට කතා කරලා විදුහල්පතිවරු ඉතිහාසය කරන ගුරුවරු සර්ව දේශනවලට ගෙනත් දෙන්න කියලා මේ ඉල්ලනවා. ඒකම අපිට විදේශ රටවල ඉන්න අපේ මිතුරුනුත් දේශන සඳහා එන්න කියලා කියනවා. අපි ඒවා ඉදිරියේදී අපි සැලසුම් කරමු. හැබැයි සර් ඊටමත් කැමති ශිෂ්‍යයින්ට කතා කරනවටත් වඩා මේ ඉතිහාස ගුරුවරුන්ට කතා කරන්න. මම හිතන්නේ විශේෂඥයෝ විශ්වවිද්‍යාලවල ආචාර්ය මහාචාර්යවරු කතා කළ යුත්තේ ගුරුවරුන්ටයි. මොකද ගුරුවරුන්ට කතා කිරීම තමයි වැදගත් වෙන්නේ. මොකද ගුරුවරයාගේ ප්‍රමිතිය ගුරුවරයාගේ ඉතිහාසය ඉගෙනීමේ කුසලතාව සහ ගුරුවරයාට ඉතිහාසය පිළිබඳ තිබෙන ආකල්පය අපි පළමුව හැදිය යුතුයි. ඒ හැදුවොත් හදලා ඒකට සූදානම් කරොත් ඉතිහාසය උගන්වන්න ඒ ගුරුවරුන්ට පුළුවන් පන්ති කාමරයට ගිහලා තමන්ගේ දරුවන්ට ඒක නිසි පරිදි සම්ප්‍රේෂණය කරන්න sannivedanaya කරන්න. එහෙම නැතුව පාසල් මම හැම වෙලාවෙම ආරාධනා කරනකොට පාසල් වල දරුවන්ට
ඉතිහාසය ගැන දේශනයක් කරන්නයි කියලා මම පළවෙනි වතාවට අහන්නේ මම ඒක කළ යුතුයමද ඒක අවශ්‍යද කමක් නැද්ද කියලා. මොකද හේතුව ගුරුවරයා විසින් අවුරුද්දේ වැඩි කාලයක් උගන්වන විෂයක් එක දවසක එක පැය ගානක විශේෂඥයෙක් ගිහිල්ලා කතා කරාම මට හිතෙන්නේ ඒක අර දරුවට කිසියම් සංසන්දනයක් වෙනවා කියන එක ගුරුවරයා සහ මහාචාර්යවරයා කියන එක. ඉතින් ඒක මං හිතන්නේ ඒ තරම් සුදුසු තත්වයක් නෙමෙයි. දරුවෝ නිතරම පෞරුෂයන් දිහා බලන්න, පෞරුෂයන් වැළඳ ගන්න සූදානමින් ඉන්න පිරිසක්. වීරයෝ හොයනවා ළමයි. ඒගොල්ලෝ තමන්ගේ ජීවිතවලට වීරයෝ හොයනවා. ඉතින් ඒ නිසා අපේ දරුවන්ගේ වීරයා විය යුත්තේ පාසල් ජීවිතයේ තමන්ගේ ගුරුවරයා. ගෙදරදී තමන්ගේ දෙමව්පියන්, පියා හෝ මව හෝ කවුරු හරි කෙනෙක් තමයි වීරයා විය යුත්තේ. ඒ නිසා අපි නුවන් කිව්වා වගේ වුණා අපි සාකච්ඡා කළ පරිදි අපි තාම කැමැත්තෙන් ඉන්නවා යම්කිසි අධ්‍යාපන කොට්ටාශයක අධ්‍යක්ෂකතුමෙක් ඒ ඉතිහාසයේ සම්බන්ධයෙන් වැඩ කටයුතු කරන ඉහළ තනතුරක් දරන කෙනෙක් නැත්නම් ගුරුවරු පිරිසකට උනත් පුළුවන් ඉතිහාසය තමන්ගේ ගුරුවරු පිරිස හරි ගුරුවරු සංවිධානය වෙලා හරි මේ අපිට ඉල්ලීමක් කරොත් එහෙම අපිට මේ පිළිබඳව පුහුණුවක් ලබා දෙන්න අපිට මේ පිළිබඳව උදව් කරන්නයි කියලා අපි ඊටාම කැමැත්තෙන් ඊටාම ත්‍යාගශීලී ආකාරයට අපි බලාපොරොත්තුෙන් ඉන්නවා ඒ අයට උදව් කරන්නට. අපි ඒක මේ කිසිම මේ වෙනත් අරමුණකින් මූල්‍ය ප්‍රතිලාභ බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. ඔව් එහෙම කිසි දෙයකින් නෙමෙයි. අපි ගුරුවරු විශ්වවිද්‍යාලවල ඉතින් ගුරුවරයාගේ කාර්යය උගන්වන එක. ඉතින් ඒ නිසා ඒ ඉගෙනීමේ වගකීම හෙට්ටු කිරීමේ අපේ කිසිදු බලාපොරොත්තුවක් නැහැ. ඒ නිසා මේ ඓතිහාසික උරුමය රකින්නයි කියන එක අපිට එහෙම මේ නීතියෙන් කරන්නත් සමහර වෙලාවට ඒක කරන්න පුළුවන්. නමුත් ඒක දීර්ඝකාලීනව කරන්නත් අමාරුයි. ඒ නිසා ඊටත් වඩා අපේ රටේ දැන් අපි මේ නිම්නයේ දිහා බැලුවොත් අපි මේ වත්තේගම පිහිටි පුරාණ විහාරයක ඉහළ කොටසේ පර්වතයේ මස්තකයේ ඉන්නේ. අපි මේ වෙලාවේ මෙතනට ඇවිල්ලා ඉන්නේ මේ පුරාවිද්‍යා කටයුත්තක් සඳහා මේ සෙල්ලිපි කීපයක් මේ ගලේ තියෙනක පිටපත් කරන්න. අපි මේ ගලේ ඉඳලා බැලුවම අපිට පේනවා මේ තනිතලාවේ ඊටාම විශාල තනිතලාවක් කඳු වලින් සීමා වෙච්ච මේ තනිතලාවේ කොපමණ පුරාවිද්‍යාත්මක ස්මාරක ප්‍රමාණයක් තියෙනවද මට ඒක විස්තර කරන්න හුඟක් අමාරුයි. මම හිතන්නේ 1000කට වැඩිය මේ තැන්වල පුරාවිද්‍යාත්මක නෂ්ටාවශේෂ තියෙනවා. ඉතින් මේ වගේ මේ අපිට ඇහැට පේන කිලෝමීටර් 20ක විතර දුර එපමණ ප්‍රමාණයක් පුරාවස්තු පුරාවිද්‍යාත්මක ස්මාරක තියෙනවා නම් අපිට නීතිය ක්‍රියාත්මක කිරීම මම හිතන්නේ නැහැ කොයිතරම් දුරට ප්‍රායෝගිකද කියලා. මේ පුරාවස්තු තියෙන පාරවල් අයිනේ නෙමෙයි පුරාවිද්‍යාත්මක ස්මාරක තියෙන්නේ. මේ ඝන කැලෑවල ලඳුවල සමහරට මේ ගොවියන්ගේ හේන්වල. ඒ නිසා මේවා ආරක්ෂා කිරීම මේවා ගැන වගකීම පවරන්න ඕන. අපි වගකීම පැවරෙන්නේ ඒ ඉඩම් අයිතිකාරයව ආස්වාදන මහජනයාට. නිසා මහජනයා මොනම ආකාරයකින් හරි පාසල් විෂය ධාරාවෙන් හරි එහෙම නැත්නම් වෙන ක්‍රමයකින් හරි දැනුවත් කිරීම අවශ්‍යයි. ඒ නිසා තමයි අපි ඔබ කීපාරෙදිම අපි සාකච්ඡා කළේ අපිට පුළුවන් නම් ඒ ප්‍රදේශවල ඉන්න ඉතිහාසය උගන්වන ගුරුවරු පුහුණු කරන්න. ඒ විතරක් නෙමෙයි ඉතිහාසයේ ඉගෙනීම සඳහා දැන් රැකියා වලට බඳවා ගන්නවා ගුරුපත් වීම වලට. එහෙමනම් ඉතිහාසයේ විශ්වවිද්‍යාලවල ඉගෙනගත්ත පුරාවිද්‍යාව ඉතිහාසයේ ඉගෙනගත්ත තරුණ තරුණියෝ ඉන්නවා. ඒ අයට ප්‍රමුඛතාවක් දීලා මේ ඉතිහාස විෂය රටට ඉගැන්වීම අවශ්‍යයි. මොකද අපිට සංවර්ධනය අපේ බලාපොරොත්තුව, සෞභාග්‍ය අපේ බලාපොරොත්තුව. ඉතින් සෞභාග්‍ය ළඟා කරගන්න නම් ඒකට අපි හොඳ පුරවැසියන් තනන්න ඕන. හොඳ පුරවැසියෝ කියලා කියන්නේ හතර පොයට සිල් ගන්න පුරවැසියෝ නෙමෙයි. හොඳ පුරවැසියෝ කියන්නේ තමන්ගේ මාතෘ භූමියට ආදරය කරන පුරවැසියෝ. ගහකොළට, සතාසීපාවට, වතුර වලට, වතුර ටිකට ආදරය කරන මිනිස්සු. ඒ ආදරය කරන මිනිස්සු හදන්න නම් අපි සමාජයට රටට ඉතිහාසය ඉගැන්විය යුතුයි. ඉතින් ඉතිහාසයෙන් සුඛෝපභෝගී ජීවිතයක් ගත කරන්න පුළුවන්ද කියන විදිහේ ප්‍රශ්න අහපු යුගයක් මේ රටේ තිබුණා. ඒ අහපු ප්‍රශ්නවල ප්‍රතිවිපාක දැන් අපි මේ සමාජයේ විඳිනවා. ඉතින් ඒ නිසා මම හිතනවා නුවන් අපි මේ වැඩසටහන යටතේ අපි මේ කරපු ඉල්ලීම සහ මතක් කිරීම යම්කිසි සවිඥානතාවක් තියන අය ඉන්නවනම් සවන් දීලා
ඒ ඉල්ලීම කරලා ඒට උවමනා කරන යටිතල පහසුකමත් ඒ අයම හදාගත්තොත් අපිට මේ සඳහා උදව් කරන්න පුළුවන්කමක් තියෙනවා. ඔව් ඒකම මේ ඉතා කාරුණිකව අපි ඉල්ලා සිටිනවා මේ සර් මේ දේශන සඳහා එන්නේ තාමත් සර්ගේ පර්යේෂණ කටයුතු විශ්වවිද්‍යාල කටයුතු මැද්දේ. ඉතින් සමහරලාවට සතිය දවස් 5ම ඉස්කෝලවල වලට එන්න බැරි වෙයි. මොකද පාසල් ගුරුවරයෙක් නෙවෙයිනේ මහාචාර්යතුමා. ඒවත් පිළිබඳව අවබෝධයෙන් යුතුව අපිට ලියන්න ඔබ අපේ YouTube නාලිකාව පරිහරණය කරනවා නම් මේ වැඩසටහනේ අපේ description එකේ අපේ email අංක Facebook links පළ වෙලා තියෙනවා. ඒ විතරක් නෙමේ අපේ ආයතනයේ දුරකථන අංකය 0112 5070 80 0112 5070 80 නැත්නම් අපිට ලියන්න පුළුවන් unlimited history net fm තැපැල් පෙට්ටිය 2045 කොළඹ net fm unlimited history තැපැල් පෙට්ටිය 2045 කොළඹ කියන ලිපිනයට අපිට ලියන්න පුළුවන්. ඉතින් ඔය කොයි ආකාරයෙන් වුණත් ඔබට පුළුවන් මේ අපි ඉදිරියේදී unlimited history වැඩසටහන ගුරුවරුන් සඳහා පාසල් වලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා ඔබේ ඉල්ලීම් ඉදිරිපත් කරන්න ඔබ සංවිධානයේ කටයුතු මෙහෙවන්න. සමහරවිට මේ අවුරුද්දේ මේ ගෙවෙන මාසවල බැරි වෙයි. මොකද අධ්‍යාපන කටයුතුත් ළමයින්ගේ ගොඩ ගැහිලා තියෙන හින්දා අපි බලමු ඉදිරි වසරේ සමහරවිට මේ අවුරුද්දෙත් මේ වැඩසටහන අපිට පටන් ගන්න අවකාශය තියෙයි. ඒකම ඔබට අපි ගිය සතියේ පොරොන්දුවක් වුණා. ඒ තමයි පාර්ලිමේන්තුවේදී පාර්ලිමේන්තු මන්ත්‍රී විග්නේශ්වරන් මහත්මයා කරපු ප්‍රකාශය පිළිබඳව මහාචාර්ය රාජසෝමදේවයන් ශාස්ත්‍රීය පිළිතුරක් ලබා දෙනවා කියලා. මේ විරාමයෙන් පස්සේ මේ ගල්තලාව මත ඉඳන් මොණරාගල ගල්තලාව මත ඉඳන් අපි ඒකට උත්තර දෙන්න ලෑස්ති. අපි විරාමයකට යන්. ඒකම අපේ YouTube නාලිකාවෙන් අපිව බලන් ඉන්න උදවියට කියනවා මේ පළවෙනි කොටස සමාරයි. මේ මෙතන පළවෙන ඊළඟ කොටුවේ පළවෙන ඊළඟ වැඩසටහන ඊළඟ කොටස ක්ලික් කරලා ඔබට ඊළඟ වැඩසටහනට ස්වයංක්‍රීයව බලන්න යොමු වෙන්න පුළුවන්.